everybody, welcome back to my YouTube channel. So I haven't uploaded any videos for so long time. ඉතින් මේ නිසා ඔයාලට කාලයක් බලන්න සිද්ධ වුණා. මම අලුතින් ආපහු පාඩමක් එකතු කරන එක. But I believe that you watched what I have uploaded already. ඉතින් මම හිතනවා ඔයාලා මම මේ වෙනකන් අප්ලෝඩ් කරලා තියෙන videos බලලා මොන හරි දෙයක් ඉගෙන ගන්න ඇති කියලා. Anyways, අද මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ වචන දෙකක් ගැන. එක වචනයක් තමයි already කියන වචනේ. ඒ වගේම අනිත් වචනේ තමයි almost කියන වචනේ. ඉතින් සමහරව හිතන already and almost මේ වචන දෙකම එකම තේරුමක් තියෙන වචන කියලා. ඒ වගේම එකම විදිහකට පාවිච්චි කරන්න පුළුවන් කියලා ගොඩක් අය විශ්වාස කරනවා. හැබැයි මතක තියාගන්න already කියලා කියන්නේ දැනටමත් කියන තේරුම. For an example, අපි කියන්නේ මම දැනටමත් මගේ assignment එක complete කරලා ඉවරයි. අන්න ඒ වගේ තැනකට පාවිච්චි කරන්න පුළුවන් already කියන එක. So what is almost? Almost කියලා කියන්නේ සම්පූර්ණයෙන්ම වගේ. ඒ කියන්නේ for an example මම මැරිලා වගේ. අපි කියන්නේ මම දැනටමත් මැරිලා. හැබැයි ඇත්තටම ඒ දේ සිද්ධ වෙලා නැහැ. ඔය ඇත්තටම මැරිලා නැහැ. ඔයාලකෝ heavy work එකක් කරලා කියන අම්බෝ මම නම් දැන් මැරිලා වගේ ඉන්නේ. හරි අන්න ඒ වගේ තැනට අපි use කරන almost කියන වචනේ. එහෙනම් අපි බලමු කොහොමද මේ වචන දෙක වාක්‍ය දෙකකට දාලා කියන්නේ කියලා. Already. අපි හිතමු මම දැනටමත් මගේ assignment එක complete කරලා තියෙනවා. අපි කොහොමද ඒක කියන්නේ? අපිට කියන්න පුළුවන් I have already completed my assignment. I have already completed my assignment. Always remember that අපි මේ already කියන වචනේ ගොඩාක් වෙලාවට use කරන්නේ present perfect tense එකත් එක්කනේ have හරි has හරි එක තමයි අපි already කියන වචනේ use කරන්නේ. කියන්නේ I have already finished my assignment. මම දැනටමත් මගේ assignment එක finish කරලා තියෙනවා. දැනටම ඉවරයි. ඒ action එක completely done. හැබැයි කිව්වොත් I almost finished my assignment කියන්නේ I almost finished my assignment කියන්නේ ඔයා ඉවර නැහැ. නමුත් ඉවරයි වගේ. ඉවර වෙන්න ළඟයි කියන එක. ඒ කියන්නේ කොහොම ටිකයි තියෙන්නේ. I almost finished my assignment. එතකොට I have already finished my assignment කියන්නේ මම මගේ assignment එක දැනටමත් ඉවර වෙලා completely done. එතකොට අනිත් action එක I almost finished my assignment කියන්නේ මම assignment එක ඉවර වෙන්න ළඟයි කියන එක. හරි. ඉතින් already and almost කියන්නේ දැනටමත් සහ යම්කිසි දෙයක් නවත්තන්න හරි යම්කිසි action එකක් වෙන්න ළඟයි කියන එක තමයි almost කියන එකේ තේරුම. ඉතින් I hope you understood the difference between already and almost. ඉතින් try කරන්න. ඔයාට එදිනෙදා කතා කරනකොට මේ වචන දෙක හරියට නිවැරදිව ඔයාගේ වාක්‍යවල පාවිච්චි කරන්න. So see you soon from another video. Stay safe.